හරි අයිබෝන් කියලා පිළිගන්නත් මගල හැමෝම TechVibe වල YouTube channel එකට තවත් අලුත් වීඩියෝ එකකට. හරි මම අද මොකද කරන්න වීඩියෝ එක ඔයගොල්ලෝ YouTube thumbnail එකම දකින්න නැතිනේ. right ඒ තමයි. අපි කොහොමද 2024 අලුත් update එකෙන් පස්සේ ipay account එකක් හදන්නේ. ඒ වගේ මේකේ phone number එක අපිට කොහොමද හරියට verify කරගන්න පුළුවන් වෙන්නේ කියලා තමයි මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න ලෑස්තිලා ඉන්නේ. වීඩියෝ එක මතක් කරන හැමදාම මතක් කරනවා වගේම ඔයගොල්ලෝ තාම මේ channel එක නම් පළවෙනිදට subscribe button press කරලා channel එකට එකතු වෙන්න. ඒ වගේම ඉන්ට හැපෙන bell icon එක තෝල් දාලා තියාගන්න කියලා පුංචි මතක් කිරීමක් කරනවා. ඒ වගේම वीडियो स्किप නොකර බලන්න वीडियो स्किप නොකර බලලා ඉවරලා वीडियो එක ලයික් කරන්න කමෙන්ට් කරන්න හැමෝටම ෂෙයා කරන්න ඒ වගේම वीडियो අඩුපාඩු මොනවද තියෙනවා ඔතන ඉවරෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාලා ඔයගොල්ලෝට අඩුපාඩු මට කියන්න පුළුවන් ඒ වගේම IP එක සම්බන්ධව ඔයගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඔතන ඉවරෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න කියලා පුංචි මතක් කිරීමක් කරනවා හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට හරි ඇප් එක ඩවුන්ලෝඩ් කරන තැන දැම්ම ඔයගොල්ලෝ මම ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙන්නම්. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ Play Store එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට ipay කියලා සර්ච් කරාම මෙන්න මෙහෙම ලෝගෝ එකක් තියෙන ඇප් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේක තමයි අපේ ipay ඇප් එක. ipay මොබයිල් ඇප් එක. මම දැනට පස්සේ ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා මෙතන ඕපන් කියන එකට ටච් කරනවා. එහම ටච් කරලා පස්සේ අපිට ඉස්සෙල්ලාම ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරන්න තමයි එන්නේ. මම ඉතින් ඉංග්‍රීසි කියලා ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ අපිට මෙන්න මෙහෙම අපිට ipay ඇප් එකෙන් එහෙම නැත්නම් ipay account එකෙන් ගන්න පුළුවන් ෆීචර්ස් ටිකක් බලා ගන්න පුළුවන්. මම සයිඩ් එකට ටික ස්විප් කරගෙන යන්නම්. ඔයගොල්ලන්ට එහෙම අවශ්‍යතාවයක් නැහැ. ඔයගොල්ලන්ට මෙතන කෙලින්ම රෙජිස්ටර් වෙන්න පුළුවන්. මම මෙතන රෙජිස්ටර් කෙනෙකුට ටච් කරන මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි ලොකේෂන් කරන මෙන්න මෙහෙම දේවල් ටිකක් එනවා. enable කරගන්න දේවල් ටිකක්. ඊට පස්සේ අපිට අපේ ෆෝන් නම්බර් එක වගේම අපේ ඊමේල් ඇඩ්‍රස් එක ටයිප් කරන්න පුංචි බාර් දෙකක් බලා ගන්න පුළුවන්. මම මෙතනදී මගේ ෆෝන් නම්බර් එක මෙන්න මේ විදිහට ඉක්මනට ඇඩ් කරගන්නම්. ඒ වගේම අපේ ඊමේල් එක හරි. මේ විදිහට මම ෆෝන් නම්බර් එක වගේම ඊමේල් එකකුත් සිලෙක්ට් කරගන්නවා. හරි ඊට පස්සේ අපිට මෙන්න මෙහෙම චුටි බොක්ස් දෙකක් එනවා චුටි කොටු දෙකක් පෙන්නනවා ටික් දෙකක් දාගන්න මේ දෙක ටික් කරාට පස්සේ අපිට next කියනකොට ටච් කරගන්න පුළුවන් ඊළඟට අපිට එනවා මොබයිල් වෙරිෆිකේෂන් එක ඒකෙදී ඔයගොල්ලන්ට OTP කෝඩ් එක එනවා ඔයගොල්ලෝ දැන් ගහපු නම්බර් එකට අන්න ඒ නම්බර් එකේ OTP කෝඩ් මෙතන එන්ටර් කරගන්න තමයි තියෙන්නේ ඊට පස්සේ ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ first and last name ඔයගොල්ලන්ගේ personal details ටික තමයි මෙතනට එන්ටර් කරගන්න තියෙන්නේ NIC නම්බර් එක ඒ වගේම පාස්වර්ඩ් එක ඒ දේවල් ටික මෙතනදී බලා ගන්න පුළුවන් මම මෙන්න මෙහෙම ඉක්මනට ඒ දේවල් ටික කරගෙන යන්නම් ඒ වගේ තමයි මතක් කරන්න ඕනේ මේකේදී ඔයගොල්ලෝ ස්ට්‍රොං පාස්වර්ඩ් එක මෙතන ටයිප් කරගන්න ඕනේ ඒ කියන්නේ ඔයගොල්ලෝ සිම්පල් කැපිටල් අකුරුත් ඇතුළුව ඒ වගේම නම්බර්ස් ඇතුළුව ඒ වගේම සිම්බල්ස් ඇතුළුව ස්ට්‍රොං පාස්වර්ඩ් එක මෙතනට ටයිප් කරගන්න ඕනේ එහෙම ටයිප් කරලා වෙලා මේ විදිහට රෙජිස්ටර් දුන්නට පස්සේ ඔයගොල්ලෝගේ ipay account එක ක්‍රියේට් වෙලා ක්‍රියේට් වුණා කියලා මෙන්න මේ congratulation ipay account එක ක්‍රියේට් වුණා කියලා මේ විදිහට බලා ගන්න පුළුවන් ඊට පස්සේ එතනදී ඔයගොල්ලෝ login දුන්නාට පස්සේ ඔයගොල්ලෝ කලින් ටයිප් කරපු phone number එකයි password එකයි ටයිප් කරලා ඔයගොල්ලන්ට පුළුවන් ආපහු log වෙන්න ඔයගොල්ලෝ දැන් ක්‍රියේට් කරපු ipay account එකට ඇත්තටම කිව්වොත් පුංචි දෙයක් තමයි ipay account එක ක්‍රියේට් කරගන්න තියෙන්නේ ඊළඟට මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් ඒකේදී අපි bank account එකම add කරගන්නේ කොහොමද ඒ දේවල් ටික කරගන්නේ කොහොමද කියලා මම ඉස්සරහට වීඩියෝ එක ඉස්සරහට කියලා දෙන්නම් හරි මෙන්න මේ විදිහට මම ෆෝන් නම්බර් එකයි පාස්වර්ඩ් එක ගහුවට පස්සේ ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම අරගෙන ඉන්නේ ඔයගොල්ලෝගේ IP account එකේ security එකට ඒ කියන්නේ security එක කියන්නේ ඔයගොල්ලෝ IP account එකට log වෙන්න පාස්වර්ඩ් එක මෙතනට ගහ ගන්න ඕනේ මම මෙන්න මේ විදිහට පාස්වර්ඩ් එක ගහගත්තා ඊළඟට ඔයගොල්ලෝ fingerprint එක ඒ විදිහට අපිට බලා ගන්න පුළුවන් මේකේදී ඔයගොල්ලෝ මේක payment කියලා දුන්නාට පස්සේ ඔයගොල්ලෝගේ bank card මේකට link කරගන්න පුළුවන් මම මේක payment කෙනෙකුට touch කරලා ඔයගොල්ලන්ට පෙන්නන්න මෙන්න මේ විදිහට අපිට bank card ටික card එක ඔයගොල්ලෝගේ bank card එක මේකට ඇඩ් කරගන්න පුළුවන් right CVV එක expiry date එක card holder name එක ඒ හැමදේම ඊළඟට ඔයගොල්ලන්ට එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ bank එකේ bank account එක මේකට ඇඩ් කරගන්න පුළුවන් card එක නෙවෙයි bank account එක මේකට ඇඩ් කරගන්න පුළුවන් ඒකේදී ඔයගොල්ලන්ට selfie එකක් ගහගන්න සිද්ධ වෙනවා ඒකට ඔයගොල්ලන්ට සම්පූර්ණ introduction එක මෙන්න මේකේදී බලා ගන්න පුළුවන් selfie එක ගහන විදිහත් පල්ලෙහා correct mark එකක් එක්ක ඒක බලා ගන්න පුළුවන් හරි ඒ වගේම ඒක selfie එක ගහද්දී ඔයගොල්ලෝගේ ඇස් blink කරන්න ඒ කියන්නේ ඇස් පිය ගහන්න කියලා කියනවා ඒ වගේම මුණ පැත්තට හරවන්න කියලා කියනවා ඒ හැමදේම මෙන්න මෙතනදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒ හැම ඉන්ට්‍රොඩක්ෂන් එකම මෙතනදී බලා ගන්න පුළුවන් රයිට් ඊළඟට මම මේක skip කරනවා ඒ කියන්නේ payment කියන එක skip කරලා වීඩියෝ එක ස්ක්‍රෑට් කරගෙන යන්න හරි මම මෙන්න මේ විදිහට මගේ password එක save කරනවා right ඊළඟට ඔයගොල්ලන්ට මෙන්න මේ දේවල් ටික next කරගෙන යන්න පුළුවන් එහෙම නැත්නම් skip කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට අපේ IP home එක බලා ගන්න පුළුවන්. ඒකට home එකට ආපු ගමන්මත් අපිට
ඔයගොල්ලොන්ගේ බැංක් කාඩ් හරි බැංක් account එක link කරන්න කියලා message එකක් ආවා. හරි මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට ipay account එක හරහා ඔයගොල්ලන්ගේ reload දාගන්න බිල්පත් ගෙවන්න ඒ වගේම transaction කරන්න හැමදේම කරගන්න පුළුවන් මේ ipay account එක හරහා. එතන පුංචි දෙයක් තමයි ipay account එක create කරන එක සම්බන්ධව නම් තිබුණේ. ඒ වගේම ඔයගොල්ලන්ගේ personal details access කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට settings වලට ඇවිල්ලා. ඒ වගේම ඔයගොල්ලන්ගේ NIC identity card එකේ front side එක and back side එක ෆොටෝ එකක් ගහලා ඒ විදිහට අපිට identity number එක එහෙම තමයි identity card එක verify කරගන්න පුළුවන් මේකෙදි. මම ඒක මේකෙදි කරන්න යන්නේ නැහැ. ඔයගොල්ලන්ට මේ දේවල් ටික ලේසියෙන් කරගන්න පුළුවන්. මෙන්න මෙතනට ඇවිල්ලා ඔයගොල්ලන්ගේ personal details වලට ඇවිල්ලා ඔයගොල්ලන්ගේ identity verification එක කරගන්න පුළුවන් අන්න එහෙම. හරි ඒත් එක්කම ඔයගොල්ලන්ගේ තව account එකකට money transfer කරගන්න හැමදේම මෙන්න මේ IP account එක හරහා කරගන්න පුළුවන්. ඊට කලින් ඔයගොල්ලෝගේ bank card add කරගන්න ඕනි. ඒ වගේම account number එක හරි bank card එක හරි bank account එක හරි bank card එක හරි link කරගන්න ඕනි. එහෙම නැති වුණොත් ඔයගොල්ලන්ට සල්ලි transfer කරගන්නත් බෑ. ඒ වගේම දැන් ගොඩම පාවිච්චි වෙන්නේ QR code හරහා payment කරන system එකක්. ඇත්තටම අන්න ඒ facility එකත් මෙන්න මේ IP එක හරහා අපිට බලා ගන්න පුළුවන්. ඒක විතර නෙමෙයි ගොඩක් ලොකු payment features ගොඩක් ඒ වගේම payment method ගොඩක් මෙන්න මේ IP එක හරහා අපිට බලාගෙන මේ හැකියාවක් තියෙනවා. ඇත්තටම මම මෙන්න මේ වීඩියෝ එක අරන් ඉන්න බලාපොරොත්තු වෙන්නේ මේක අරන් ඉන්න තීරණය කළේ මේකේ ලොකුවට 24 කියලා ලොකුවට අප්ඩේට් එකක් ඇවිල්ලත් නැහැ. නමුත් ගොඩක් දෙනෙක් මගෙන් කමෙන්ට් කරලා අහලා තිබුණා මම IP app එක හරහානේ මම account එක හැදුවේ ඒකෙන් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැද්ද? ඒ වගේම ගොඩක් දෙනෙක් අහලා තිබුණා IP app එකෙන් අපි කොහොමද IP account එකක් හදන්නේ? ඒ වගේම site එකෙන් නෙමෙයි මම IP account එකක් හැදුවේ app එක හරහා IP account එක හැදුවා අවුලක් වෙන්නේ නැද්ද කියලා ගොඩක් දෙනෙක් අහලා තිබුණා. අන්න ඒකට සොලියුෂන් එකක් මෙතන රිප්ලයි වීඩියෝ එකේ තමයි මම මේක අරගෙන ආවේ ඇත්තටම. හරි වීඩියෝ ඉවර කරන්න කලින් මතක් කරනවා වීඩියෝ එකට බලමු මොනවද තියෙනවද ඔයගොල්ලෝ තනියෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම IP එක සම්බන්ධව මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයගොල්ලෝ තනියෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අද කියලා දීපු හැමදේම ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලාත් මම හිතනවා. එහෙනම් තවත් අලුත් මේ වගේ වීඩියෝ එකක හමුවෙමු. හැමෝටම සුබ දවසක්.